දුම්රියේ ජනේලයෙන් පිටත බලා සිටි අවුරුදු 24ක පිරිමි ළමයෙක් කෑ ගැසුවා. The trees seen from the window here look like they are going backwards. තාත්තේ බලන්න ගස් පිටිපස්සට යනවා. පියා සිනාසුණු අතර අසල වාඩි වී සිටි තරුණ යුවලක් අවුරුදු 24ක තරුණයාගේ ළමා හැසිරීම අනුකම්පාවෙන් බලා සිටියා. හදිස්සියේම තරුණයා නැවතත් කෑ ගැසුවා. තාත්තේ බලන්න වලාකුළු අපිත් එක්ක දුවනවා. යුවලට විරුද්ධ විය නොහැකි වූ අතර මහල්ලාට ලං වූ ඔවුන් ඇයි ඔයා ඔයාගේ පුතාව හොඳ වෛද්‍යවරයෙකු ළඟට ගෙනියන්නේ නැත්තේ? ඇසුවා. මහල්ලා සිනාසෙමින් මෙහෙම කිව්වා. මම එහෙම කළා. අපි දැන් රෝහලේ සිට එන ගමන්. මගේ පුතා උපතින්ම අන්ධව හිටියේ. එයාට අද පෙනීම ලැබුණා. This moment, right here with you, means everything to me. මේ මිහිමත සෑම පුද්ගලයෙකුටම කතාවක් තියෙනවා. ඔයා හරියටම මිනිසුන් දෙන හඳුනා ගැනීමට පෙර ඔවුන්ව විනිශ්චය නොකිරීමට වග බලා ගන්න. මන්ද සත්‍ය ඔබව පුදුමයට පත් කළ හැකි.